සාදු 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 නමස්කාර වේවා බුදුරුවනට සැමදා බුදු හිමි සරණ යමි. නමස්කාර වේවා දම්රුවනට සැමදා සදහම් සරණ යමි. නමස්කාර වේවා සංඝරුවනට සැමදා මහා සංඝ සරණ යමි. නමස්කාර වේවා තුනුරුවනට සැමදා තිසරණ සරණ යමි. සාදු සාදු සාදු. අපගේ කල්යාණ මිත්‍ර ගුරුදේවෝත්තම පරම පූජනීය පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට ගෞරවාදර වන්දනාව වේවා. සාදු සාදු සාදු. පූජනීය මහා සංඝරත්නයන් අවසරයි. ශ්‍රද්ධාවන්ත වාසනාවන්ත පින්වතුනේ, අද දවසේ අපි අපේ හිත්වල උතුම් හිතුවිල්ලක්, පින් හිතුවිල්ලක් ඇති කර ගන්නට ඕන. මම මගේ ජීවිතේ හැම දවසකම අඩු ගානේ මගේ තියෙන එක අඩුපාඩුවක් හදාගන්නවා. මගේ ළඟ නැති එක ගුණයක් දියුණු කරගන්නවා. ආන්ගේ හිතුවිල්ල ඇති කරගන්න. අඩුම තරමේ දවසකට එක අඩුපාඩුවක් ජීවිතෙන් අයින් කරන්න. එක දුර්වලතාවයක් ජීවිතෙන් අයින් කරන්න. එකම එක ලස්සන ගුණයක්, අඩුම තරමේ එකම එක ලස්සන ගුණයක් දවසකට ජීවිතයට එකතු කරගන්න. ඒක තමයි ඔබ අද ඇති කරගත යුතු, අද පටන් ඇති කරගත යුතු උතුම් පින් සිතුවිල්ල, දහම් සිතුවිල්ල, ඔබේ දියුණුව පිණිස පවතින. හැබැයි පින්වතුනේ, මේ හිතුවිල්ල තමන් ඇති කරගන්න එකක්. මේක බාහිරයට කියාගෙන යන්න එපා. ජීවිතේ දියුණුවට ගොඩාක් බාධා කරන එකක් පම්පෝරිය. පම්පෝරි ගහනවා කියන කාරණාව මේ ජීවිතේ දියුණු කරගන්නට ගොඩාක් බලපානවා. අද මේ උදෑසනම කියා දෙන බණපදින් අපි සිහිපත් කරන්න කල්පනා කළේ ඒ ගැන. අද මේ දේශනාව සඳහා දායකත්වයෙන් දරනු ලබන්නේ රොමේනියාවේ සේවයේ නියුතු පින්වත් අමිත නිහාල් සහ කාංචනා චතුරංගී යන දෙපළත්, ඉතාලියේ සේවයේ නියුතු පින්වත් චන්දන චමින්ද බණ්ඩාර මහත්මයා ඇතුළු පවුලේ සියලු දෙනාත්, කිරිමැටියාන කහටවිල පදිංචි පින්වත් නිලන්තී ඇතුළු පවුලේ සියලුම දෙනාත්, මාකඳුර ගෝනවිල පදිංචි ධනුෂ්ක මහත්මයා ඇතුළු පවුලේ සියලු දෙනාත්, ඒ වගේම නාරම්මල වීරඹු ගෙදර පදිංචි පින්වත් සුභා මහත්මිය ඇතුළු පවුලේ සියලු දෙනාත්, ඒ වගේම මෑණියනුත් පියාණනුත් ඇතුළු මේ පින්වතුන්ලා විසිනුයි අද දවසේ මේ දේශනාවට දායකත්වයෙන් දරමින් උතුම් වූ ධර්ම දානමය පින සිද්ධ කරගන්නේ. තමන්ගේ ගුණධර්ම තමන් ටිකෙන් ටික වඩා වර්ධනය කරගන්න ඕන. අඩු ගානේ දවසකට එක ගානේ හරි ලස්සන ගුණධර්ම තමන්ගේ ජීවිතයට එකතු කරගන්න ඕන. ඒ ගුණධර්ම දිහා තමන් බල සතුටු වෙන්න ඕන. තමන් ඒ ගුණධර්ම වලින් අහිංසක සතුටක් ලබන්න ඕන. ඒක පින්වතුනි කියාගෙන යන්න එපා. කියාගෙන යෑමක් තමන්ගේ ස්වභාවය ලෝකයා ඉදිරියේ ප්‍රකට කරන්න කැමතිවීමක් හරිම භයානකයි. ඒක ගුණධර්මයක් වඩා ගන්නට, ජීවිතේ දියුණුවක් කර අරගෙන යන්න උපකාරයක් නෙවෙයි. බොහෝ දුරට අනුපකාරයක්.
බොහෝ දුරට අනුපකාරයක්. ඒක හොඳට පේනවා භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ වැඩ හිටපු කාලේ බුදුරජාණන් වහන්සේ දේශනා කළා එක සිදුවීමක්. රජගහ නුවර ඉඳලා තියෙනවා නෝනා කෙනෙක් වේදේහිකා කියලා. ඔය වේදේහිකා කියන නෝනාට කේන්ති යන ස්වභාවය අඩුයි. කිපෙන්නේ නෑ. ඉක්මනට ඇවිස්සෙන්නේ නෑ. ඉතින් මේ කේන්ති යන්නේ නැති ස්වභාවය ගැන ඇවිස්සෙන්නේ නැති ස්වභාවය ගැන මේ වේදේහිකා නෝනා හරි ආඩම්බර වුණා. ආඩම්බර වෙලා හැමෝමත් එක්ක කියවන්න පටන් ගත්තා මේක. අනේ මට නම් ඔය කේන්ති යන්නේ නෑනේ. මට ඔය තරහ කියන එක එන්නේම නෑ. මොකට තරහ ගන්නවද? ඕන්න දැන් මෙයා මෙහෙම කියනවා. යම් පිරිසක් මැද්දට ගියත් මෙයාගේ තියෙන්නේම තමන් ගැන පම්පෝරිය. මට තරහ යන්නේ නේ. මාව කේන්ති ගසන්න බෑනේ. මොනවා කරලවත් මාව නම් කේන්ති ගසන්න බෑ. දැන් මෙයා මෙහෙම කියනවා. මේ කියද්දී දැන් මිනිස්සු අතරෙත් මේක ප්‍රසිද්ධ වෙලා ගියා. වේදේහිකා නෝනා කියන්නේ කේන්ති ගන්නේ නැති කෙනෙක්, ඇවිස්සෙන්නේ නැති කෙනෙක්, හරි ශාන්ත කෙනෙක්. මෙහෙම ප්‍රසිද්ධ වුණා. ඔය ප්‍රසිද්ධිය තියෙනකොට මේ නිවසේ දාසිට වේදේහිකා නෝනාගේ ගෙදර වැඩකාරීට හිතුවිල්ලක් උපන්න. අපේ මේ වේදේහිකා නෝනා කේන්ති ගන්නේ නැතිය කියලා මේ රජගහ නුවරම ප්‍රසිද්ධයි. ඇත්තටම මං උනත් දැකලා නැහැ වේදේහිකා නෝනා කේන්තියෙන් ඉන්න වෙලාවක්. ඇත්තටම අපේ නෝනාට කේන්තිය නැද්ද? එහෙම නැත්තම් තිබෙන්නා වූ කේන්තියක්ම ප්‍රකට නොකරද මේ ඉන්නේ? මම මේක චෙක් කරලා බලන්න ඕන කියලා කාටද හිතුනේ? ගෙදර වැඩකාරකම් කරන කෙල්ලට එහෙම හිතුවිල්ලක් උපන්නා. දාසිය. ඇය වේදේහිකා නෝනා කේන්ති ගස්ස වන්නිනි කියන අදහසින්ම වැඩපළ ප්‍රමාද කළා. දැන් වෙනදාට මේ වැඩකාරී උදේම අවදි වෙලා අස්පස් කරන කටයුතු සිද්ධ කරලා නෝනාට කිරි එක හදලා නෝනාට උදේම ළඟට ඇවිල්ලා අවදි කරවනවා මුව දෝවණය කරගන්නට කියලා. දැන් එදා මේ දාසිය හිතාමතාම මේක මගහැරියා. වේදේහිකා නෝනා නැගිට්ටා. නැගිටලා දාසිගේ කාමරයට යනවා. යද්දි දාසි හොඳට පොරවගෙන නිදි. එතකොට වේදේහික නෝනා කෙපෙන්නේ නැතුව, කේන්ති ගන්නේ නැතුව දාසීට කතා කරනවා. ඒයි කෙල්ලේ කාලි මොකෝ මේ උඹ අද පරක්කු වෙනකන් නිදි? එතකොට දාසී නැගිට්ටා. මොකක්වත් නෑ නෝනා. මට මේ කම්මැලිකමක් ඇති වුණා කියලා නැගිට්ටා. නැගිටිනකොට ඕන්න වේදේහිකා නෝනාගේ ඇහිබම ටිකක් හැකිලුණා. උඹ මොකවත් නැතුව කම්මැලිකමේ නිදාගත්තේ කියලා පොඩ්ඩක් ඇතුලේ තියෙන සැර පෙන්නුවා. එතකොට මේ කාලී කියන දාසීට හරි සතුටුයි. ඈ කල්පනා කළා මේ අපේ නෝනා තියෙන තරහමනේ ප්‍රකට නොකර ඉන්නේ. තව ටිකක් අවසල ගන්න ඕන. එතකොට කාලි දෙවනි දවසේ ප්‍රමාද වුණා. දෙවනි දවසේ නෝනාට පළවෙනි දවසට වඩා කේන්ති ගියා. ඒ කේන්තිය ගැන දැන් දාසි සතුටුයි. දාසි කල්පනා කළා නෝනාගේ තියෙනා වූම කෝපය තමයි ප්‍රකට නොකර ඉන්නේ. මං තව චුට්ටක් අවසන් ඕන මේක. ඇවිස්සිල්ලෙන් සතුටක් ලැබුවා. දාසි තුන්වෙනි දවසේ පරක් වෙනකන් නිදාගෙන හිටියා. එදා නෝනා ළඟට ආවේ දොර පොල්ලත් අතින් අරන්. මොකෝ කෙල්ලේ අදත් උඹ පරක්කු? නෑ මොකක්වත් නෑ නෝනා කියනකොටම උඹ මොකක්වත් නැතුව කම්මැලිකමට නිදියන්න පුරුදු වුණාද කියලා අර පොල්ල ඔසවලා දාසිට ගැහුවා.
ඒ ගහනකොට මේ පොළු පාර දාසිගේ ඔළුවේ වැදුනා. මේ කාලී කියන දාසී ඔළුව පැරිලා ලේ පෙරාගෙන පාරට බැස්සා. රජගහනුවර වීදි ගානේ කියාගෙන දිව්වා. අයෝ මේ වේදේහිකා කියන ශාන්ත තැනැත්ති. කිපෙන්නේ නැති තැනැත්ති මේ බලන්ට කරපු එකක්. තමන්ගේ දාසී කෙල්ල චුට්ටක් පරක් වෙලා අවදි වුණා කියලා මෙහෙම තඩිබානවද? මෙහෙම වදහිංසා කරනවද කියලා හැම තැනම ප්‍රචාරය කරගෙන ගියා. අර වේදේහිකා නෝනාගේ තිබුණ ප්‍රතිරූපය සම්පූර්ණයෙන්ම ටික කාලෙකින් වෙනස් වුණා කියනවා. ඊට පස්සේ ප්‍රසිද්ධ වුණා කියනවා මිනිස්සු අතරේ. වේදේහිකා නෝනා හරි චණ්ඩි කෙනෙක්. හරි පරුස ගති ඇති කෙනෙක්. දයානුකම්පා නැති කෙනෙක්. බලන්න පින්වතුනේ පම්පෝරියක් ගියපු දුර. අර පම්පෝරියක් කියවන්න ගියපු නිසා අභියෝග කරන්න කෙනෙක් බිහි වුණා. අභියෝග කරන්න බිහිවෙච්ච කෙනා හිතන්නේවත් නැති කෙනෙක් නේද? ගෙදරම වැඩකාරකම් කරගෙන හිටපු තමන්ගේ පඩියෙන් යැපෙන දාසී තමන්ට අභියෝග කරන්න තීරණය කළා. ඒ ප්‍රකට කරපු නිසා. ඒ නිසා මේ ප්‍රකට කිරීම කියන එක අපේ ජීවිතේ දියුණුවක් කරා අරගෙන යන්න හරිම බාධාවක්. සාමාන්‍යයෙන් ලෞකිකව ජීවිතේ දියුණු කරගෙන යනකොටත් ඒ ජීවිතේ දියුණු උදෙසා ඔබ ගන්න ක්‍රියාමාර්ග එළියට ප්‍රකට කරනවා කියන්නේ බාධාවක්. අපි ලෞකිකව යම් දියුණුවක් කරා යනකොට අපි මේ ඉලක්කවලට යන්න කැමතියි කියන එක ප්‍රකට කරන්න එපා. අපි දැන් මේ දේවල් කරමින් ඉන්නවා කියන එක ප්‍රකට කරන්න එපා. මං මේ වෙද්දි මේවා කරන්නේ කියන එක ප්‍රකට කරොත් ඒකට අභියෝග කරන්න කෙනෙක් බිහි වෙන්න පුළුවන්. ඒක කඩාකප්පල් කරන්න ඕන කියලා හිතන කෙනෙක් බිහි වෙන්න පුළුවන්. විශේෂයෙන් පින්වතුනි ලෝකෝත්තර ජීවිතයේ දියුණුව පිණිස ගුණධර්මයක් දියුණු කර ගැනීම පිණිස හිතනවා නම් කවදාවත් ඒවා එළියට කියන්න එපා. තමන්ගේ අභ්‍යන්තරයේ ලස්සන ගුණ උපදවාගෙන ඒ ගුණ දිහා බල බල සතුටු වෙන්න. තමන් ගාව දවසින් දවස වටිනා ගුණධර්ම එකතු වෙනවා බල බල අහිංසක සතුටක් ලබන්න, ප්‍රීතියක් ලබන්න. මා ගාව දැන් මේ ගුණ තියෙනවා. මං ගාව ඉස්සරට වඩා දැන් ගුණධර්ම පිහිටලා තියෙනවා. ඒක තමන් බලලා තමන් ලබන සතුටක්. ඒක එළියට ප්‍රකට කරන එකක් නෙවෙයි. භාග්‍යවත් බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ දේශනා කරන දේශකයන් වහන්සේලා දහම් කතාව විදිහට කරන්නේ තම තමන්ගේ කයි කතන්දර නෙවෙයි. මං මේ වෙනකොට මේ සමාධිය වඩන්නේ, මං මේ වෙනකොට මේ ධ්‍යානයේ ඉන්නේ, මගේ මාර්ගඵලය මේක, මේවා කියවීමක් සම්බුද්ධ ශාසනයේ දේශකයන් වහන්සේලා තුල නැහැ. දේශකයන් වහන්සේලා කලේ බුදුරජාණන් වහන්සේගේ ධර්මය කියා දෙන එක. මේ විදිහටයි සිල් රකින්නේ. මේ විදිහටයි නීවරණ දුරු කරන්නේ. මේ විදිහටයි මෛත්‍රී ආදී ගුණධර්ම දියුණු කරන්නේ. මෙන්න මේ විදිහටයි අකුසල් වලින් බේරෙන්න වීරිය කරන්නේ. මෙහිමයි සිහිය වඩන්නේ. එහෙම නේද අපිට ධර්මයේ තුල දකින්න ලැබෙන්නේ. තමන්ගේ ඒවා නෑ. තමන්ගේ එක කියාගෙන ගියාම ඒකට අභියෝග කරන මේ පිරිසක් පේන ලෝකයෙන් හෝ නොපෙනෙන ලෝකයෙන් හෝ බිහි වෙන්න පුළුවන්. නොපෙනෙන ලෝකෙන් අභියෝග ඇති වුණොත් පින්වතුනේ බේරුමක් වෙන්නේ හරිම භයානකයි. අනේ නිසා තමන්ගේ ගුණධර්ම තමන් සතුටින් ආරක්ෂා කළ යුතු ඒවා බව හොඳට හිතේ තියාගන්න. ඒකලා දවසකට එක ගුණේ ගානේ හරි කමක් නෑ. ලස්සන ගුණධර්ම මේ ජීවිතයට එකතු කරගන්න මහන්සි වෙන්න. ඒ ගුණධර්ම දිහා තමන් බලබලා සතුට වෙන්න ඕන. මේ වඩන ගුණධර්මයක් කියලා කියන්නේ පින්වතුනි හරියට හඳුන් පැලයක් වගේ. අපි අපේ ජීවිතය ඇතුලේ රෝපණය කරගන්න, එහෙම නැත්නම් අපි අපේ ජීවිතය තුල උපදවා ගන්න ගුණධර්මයක් ගැන තේරුම් ගන්නට හරියට ඒක හඳුන් පැලේ වගේ.
රත් හඳුන් පැලයක් හරි සුදු හඳුන් පැලයක් හරි කියලා කියන්නේ වටින පැලයක්. පැලේම වටිනවා. පැලේම වටිනා නිසා මේකට ආපදා වැඩි. සාමාන්‍යයෙන් වල්ගස් පාරයිනි ඕන තරම් හැදෙනවා. කවුරුත් ගලවන් යන්නේ. කාටවත් ඇති වැඩකුත් නෑ. ওই වල්ගස් වලට ලෙඩත් නෑ. ඔහි හැදෙනවා. හැබැයි අපි හිතමු රත් හඳුන් පැලයක්, සුදු හඳුන් පැලයක් මෙහෙම වටින ගහක් අපි ඉඳනවා. ඒක හිටෙව්වට පස්සේ හොරු ගලවන් යන්නෙත් ඒ ගහ. අනතුරක් සිද්ධ වුණාම වෙන්නෙත් ඒකටමයි. ලෙඩ රෝග හැදෙන්නෙත් ඒකටමයි. මිනිසුන්ගේ ඇස් වහ කට වහ වදින්නෙත් ඒකටමයි. ප්‍රශ්න ඔක්කොම මේකට නෙවෙයිද? ඕම් ওই වගේමයි මේ අභ්‍යන්තරේ දියුණු කරගන්න ಗುಣධර්ම. ඒ ಗುಣධර්මේ රත් හඳුන් පැලයක් සුදු හඳුන් පැලයක් වගේ සලකන්ට ගොඩාක් වටිනවා. වටින නිසා පරිස්සමින් ආරක්ෂා කරගත යුතුයි. අපි හිතමු අපි අපේ වත්තේ කාටවත් වැඩිය ප්‍රකට වෙන්නේ නැති තැනක, හොරුන්ට පේන්නේ නැති තැනක පරිස්සමට සුදු හඳුන් පැලයක් රත් හඳුන් පැලයක් හිටෙව්වා. හිටවලා අපි නිතර නිතර මෙයා ගැන බලනවා. දැන් මේ පැලේ හොඳට වැඩෙනවාද? පැලේට මොන හරි රෝගයක් හැදිලාද? පැලේ වර්ධනයට මොනවා හරි අඩුපාඩුවක් තියෙනවද? අපි බලනවා. අපි බලමින් මේ පැලේ ආරක්ෂා කරගන්නවා. වැඩෙනවා දැක අපි සතුටු වෙනවා. එහෙම නෙවෙයිද වටිනා ගස් අපි හදාගන්නේ? අපි ඒ ගහ වැඩෙනකොට සන්තෝෂ වෙනවා. කාලයක් එනවා පින්වතුනි මේ ගහේ වැඩිම ලෝකයට ප්‍රකට නොකර බැරි කාලයක්. ඒ කියන්නේ ගහ සුවිශාලයට හැදෙනවා. හැබැයි ගහ සුවිශාලයට හැදෙද්දී ඒ ගහ නසන්ට කිසි කෙනෙකුට බෑ. ඒ ගහ වැඩිලා රත් හඳුන් පැලයක් හරි සුදු හඳුන් පැලයක් හරි හදාගන්නවා කියන එක දුෂ්කරයි. පුංචි කාලේ හරි අමාරුයි. හැබැයි පින්වතුනි එය හදාගත්තාට පස්සේ සුවිශාල වෘක්ෂයක් බවට පත් වෙනකොට ඒ වෘක්ෂයේ අතුපතර විහිදා වැඩිලා තමන්ගේ හෙවන යට තියෙනවා නම් යම් වැඩකට නැති වැල් පළාරි ආදී ලාමක දේවල් ඒ ඔක්කොම අභිභවා යනවා. අනවශ්‍ය වල් පැලෑටි ආදිය ඒ ගහ යට හැදෙන්නේ නෑ. ඒ ගහම සුවිශාලට බල සම්පන්නව පිහිටනවා. ඕන්න ඔය වගේමයි මේ හිත ඇතුලේ ඔබ උපදවා ගන්න ගුණධර්ම. ආරක්ෂා කරගෙන හොඳ අවධානයෙන් බල තමන් ඒ ගුණය ගැන සතුටු වෙවි කාලයක් ඒ ගුණධර්මය දියුණු කරගත්තොත් ඒකත් යම් කලක් යනකොට සුවිශාලට වැඩෙනවා. ඒ සුවිශාලට වැඩෙන ගුණය කාටවත් නසන්න බෑ. ඒකට හේතුව ඒක පිහිටි ගුණයක්. කාලයක් තිස්සේ ආරක්ෂා කරපු, කාලයක් තිස්සේ පෝෂණය කරපු ගුණයක්. ඒක නසන්න බෑ. එතකොට ඒ ගුණේ සම්බන්ධයෙන් අපි එළියට පම්පෝරි ගහන්න ඕනේ නැහැ. ළඟින් ඇසුරු කරන අයට කොහොමද තේරෙන්න ගන්නවා මේ ගුණේ මෙයා ගාව තියෙනවා කියලා. ඕන්න ඔහොම තේරුම් ගන්න අපි අපේ ජීවිතය ඇතුලේ දියුණු කරන ගුණධර්ම ගැන. මේක ලෞකික ජීවිතයටත් ලෝකෝත්තර ජීවිතයටත් කියන දෙකටම දෙන උපදේශයක්. දැන් අපි සමහරවිට දැකලා තියෙනවා ඉගෙන ගන්න වයසේ දරුවෝ තමන්ගේ පොත්පත්වල තමන්ගේ අනාගත අභිලාෂය ලියනවා. මම නම් වෛද්‍යවරයෙක් වෙනවා. මම නම් ඉංජිනේරුවෙක් වෙනවා. පොත පෙරලනකොට පළවෙනි පිටුවේම ඕක ලියාගෙන ඉන්නවා. එහෙම නැත්නම් ගෙදර බිත්තිවල ගහ ගන්නවා. අපිත් අපේ ජීවිතවල නොදන්නා කාලේ ඒව කළා. නමුත් ඒ තුලින් පින්වතුනි අපේ ජීවිතයේ අභිවෘද්ධිය පිණිස යමක් සිද්ධ වෙන්නේ නැහැ. බාධා පිණිස දේවල් නම් එකින් එක හැදේවි. බාධා පිණිස දේවල් හැදේවි. කරදර කංකටොළු හැදේවි. ඒ ගුණධර්මයේ නැසෙන විදිහේ දේවල් හැදේවි.
දැන් අපේ ජාතක පොත් වහන්සේගේ තියෙනවා අපේ මහා බෝධි සත්වයෝ මේ සාංසාරික ගමනේ පාරමිතා පුරමින් එද්දි තරුණ කාලෙම ඍෂි පැවිද්දෙන් පැවිදි වුණා. ඍෂි පැවිද්දෙන් පැවිදි වෙච්චි මේ ඍෂිවරයාට කුමර බඹසරක් තිබුණා. ඒ කියන්නේ කිලිටි වෙච්චි නැති උතුම් බඹසරක්. සරාගී සිතුවිල්ලක්වත් ඒ හිතින් උපද්දලා නැහැ. ඒ තරම් හිත පිරිසිදුයි. එහෙම පාරිශුද්ධ බඹසරක් ආරක්ෂා කරනකොට ඒ බඹසරේ තෙද සක්දෙවිඳුන්ට දැනුණා. ඒ කාලේ ලෝකේ පාලනය කරපු සක්දෙවිඳුට මේ බඹසරේ තෙද දැනෙනවා. අර පාණ්ඩුකම්බල සෛලාසනේ රත් වුණා කියනවා. රත් වෙනකොට සක්දෙවිඳු බලනවා මේ මාගේ පාණ්ඩුකම්බල සෛලාසනය උණුසුම් වෙන්න තරම් මනුස්ස ලෝකේ ගුණ පුරන්නේ කවුද? ඒ බලනකොට දකින්නවා මහා බෝධි සත්වයෝ ඍෂි පැවිද්දෙන් පාරිශුද්ධ බඹසරක් රක්ෂා කරමින් ඉන්නවා. ඒ බඹසර රක්ෂා කරමින් ඉන්නවා කියන එක දැක්ක ගමන් සක්දෙවියන්ට බිහිතියක් හටගත්තා කියනවනේ. මේ පුද්ගලයා මේ බඹසර ආරක්ෂා කරගෙන මෙතනින් චුත වෙනකොට මට මගේ පුටුව නැතිව යයිවත්ද කියලා. එදා සක්දෙවිඳුන්ට තමන්ගේ පුටුව ගැන ලෝභයක් හටගත්තා. සක්දෙවිඳු මේකට උප්පර වැටියක් යෙදුවා කියනවා මහබෝධි සත්වයන්ගේ බඹසර සිඳින්ට. ඉතින් එහෙම සිද්ධි අපිට අහන්න ලැබෙනවා. මේ බලන්න හිතක් ඇතුලේ තැම්පත් කරගෙන ඉන්න එකකටත් එහෙම අභියෝග එනවා නම් මේක කටකින් කියන්න ගියොත් කොච්චර නස්පැත්තියක් වේවිද? ආන් ඒ නිසා පින්වතුනි අද මේ හිමිදිරියේම ප්‍රබෝධමත්ව අහන මේ බණපදේ හොඳට හිතට අරගන්න. තමන්ගේ ජීවිතය ඇතුලේ ලස්සන ගුණධර්ම ගොඩාක් ඇති කරගන්න. ඒ ගුණධර්ම දිහා බල ඔබ ගොඩක් සතුටු වෙන්න. හරියට තමන්ගේ නිවසේ තමන් වටිනා කියන ආභරණ තැන්පත් කරලා තියෙනවා ආරක්ෂා කරලා. මුතුමැණික් ආදී තියෙනවා නම් ඒවා තැන්පත් කරලා තියෙනවා ආරක්ෂා සහිතව. ඒවා මේ ගෙවල් වල ඉස්සරහා සාලේ තියන්නේ. හැමෝටම පේන්න ඉදිරි බිත්තියේ ගහන්නේ නේ. ඒවා ආරක්ෂා කරලා තියෙනවා. ආරක්ෂා කරලා තමුන් කලින් කලට ඒවා දකින්නකොට තමුන්ට හරි සතුටුයි. අනේ අපේ ගාව මෙහෙම ආභරණ තියෙනවා. අපේ ගාව මෙහෙම මුතුමැණික් තියෙනවා. අපේ ගාව මෙහෙම වටිනා දේවල් තියෙනවා කියලා තමුන්ට සතුටක් උපදිනවා. ඒක පෙන්නුවත් පෙන්වන්නේ විශ්වාස කටයුතු කෙනෙක්ට පමණයි. ආන් ඔය වගේමයි ගුණධර්ම ගැන තමන් පුරුදු කරන සීල සමාධි ප්‍රඥා ගැන අපි කතා කරන්න සුදුසු අය ඉන්නවා. ඒ සුදුසු උතුමන් මුණ ගැහිච්ච වෙලාවක ඒ ගුණධර්ම ගැන කතා කරාට වරදක් නෑ. මේ සාමාන්‍ය ලෝකේ ඉස්සරහා ඒවා ප්‍රකට කරන්න යන්න එපා. ඒවා ප්‍රකට කිරීම හේතු කරගෙන පින්වතුනි අපිට ගුණධර්මයක් වඩා ගන්න තියෙන අවස්ථාව අවකාශය සම්පූර්ණයෙන්ම වුණත් වැහිලා යන්න පුළුවන්. ඒ ගුණධර්ම දියුණු කරගන්න ජීවිතේට ඕනෑ තරම් බාධා කරදර ඇති වෙන්න පුළුවන්. අන්න ඒ නිසා මේ කාරණේ හොඳට තේරුම් අරගෙන ඔබ අද පටන් උත්සුක වෙන්න පම්පෝරි නොගසා ගුණධර්ම ආරක්ෂා කරන කෙනෙක් බවට පත් වෙන්න. ඇයි අපි මේ කාරණේ සිහිපත් කරන්න කල්පනා කළේ? සමහර කෙනෙක් නොදන්නාකම හේතු කරගෙන මේ ගැන දැනුවත්කමක් නැතිවීම හේතු කරගෙන තමන් පුරුදු කරන දේවල් අන් අයටත් කියන්න යනවා. තමන් පුරුදු කරන දේ මම මේ කාලේ මේවා කරන්නේ, මම මේ කාලේ මේ විදිහටයි ජීවිතේ ගත කරන්නේ, මගේ හිත මේ වෙනකොට මෙහෙම සමාධි මට්ටමකයි තියෙන්නේ. අපි මෙහෙම කියාගෙන යන්න සමහරු පුරුදු වෙලා ඉන්නවා. ඒ පුරුදු වීම තුල කොච්චර භයානක අනතුරක් තියෙනවාද? එහෙම නැත්නම් තමන්ගේ
ගුණධර්ම දියුණු කරගන්න වැඩපිළිවෙලට අභියෝග තියනවාද කියන එක ගැන වැටහීමක් නැහැ. ඒ වැටහීම නැතිකම නිසාමයි ඒ විදිහට කියාගෙන යන්නේ. එනිසා මේ කරුණ හොඳින් තේරුම් ගත යුතුම කරුණක්. එසේ ඒ කරුණ තේරුම් අරගෙන පින්වතුනි ආරක්ෂා කරගන්නට තමන්ගේ ගුණධර්ම තමා තුළ. මේකට කියනවා අල්පේච්ඡකම. අල්පේච්ඡ කෙනාගේ ස්වභාවය තමයි තමන්ගේ ගුණධර්ම එළියට ප්‍රකට වෙනවාට අකමැති. ඒක මහා පුරුෂයන්ගේ ස්වභාවයක්. මේ ලෝකයට පහළ වෙන ලාමක ඈයන්ගේ ස්වභාවයක් නෙමෙයි. මහා පුරුෂයන්ගේ ස්වභාවයක්. ලාමක පුද්ගලයාගේ ස්වභාවය මොකද්ද? තමන් ගාව තියෙන චූටි එක හරි කියව කියවා යනවා. ලාමක තැනැත්තන්ගේ ස්වභාවය පම්පෝරි ගැසීමයි. මහා පුරුෂයන්ගේ ස්වභාවය මොකද්ද? අපිච්චසායන් ධම්මෝ, මේ උතුම් ධර්මයේ තිබෙන්නේ අල්පේච්ඡ බවට කැමති කෙනාටයි. නායන් ධම්මෝ මහිච්ඡස්ස, මේ ධර්මය තමන්ගේ ගුණ ප්‍රකට කරගෙන යන ලාමක ආසා ඇති කෙනාට නම් නොවේ. අල්පේච්ඡයි. අභ්‍යන්තරයේ ගුණ ආරක්ෂා කරගෙන ඉන්නවා. ඒ ගුණධර්ම එළියට ප්‍රකට වෙනවාට කැමති නෑ. එක අවස්ථාවක මෙහෙම සිද්ධියක් වුණා මේ ලංකා භූමියේ. එක උතුම් මහරහතන් වහන්සේ නමක් තමන්ගේ මෑණියන්ට අනුග්‍රහ පිණිස ගමට වැඩම කළා. ගමට වැඩම කරලා මෑණියන්ගේ නිවසේදී දානේ වළඳලා ඒ දන් වළඳා අවසන් වුණාට පස්සේ උන්වහන්සේ විහාරයට වැඩම කළා. ඒ උත්තමයන් වහන්සේට අදහසක් ඇති වුණා මම මේ මෑණියන් පිදූ දානේ වළඳලා දැන් නිරෝධ සමාපත්තියට සමවදින්න ඕන කියලා. ඉතින් රහතන් වහන්සේ නිරෝධ සමාපත්තියට සමවැදුණා. මේ නිරෝධ සමාපත්තිය කියලා කියන්නේ රහතන් වහන්සේ නමක් විශේෂයෙන් අදිෂ්ඨාන කොට සමවදින විශේෂ සමවතක්. පින්වතුනි මේ වෙලාවේ විහාරේ හදිසි ගින්නක් ඇති වුණා. මේ ගින්න හේතු කරගෙන මුළු විහාරෙම දැවී ගියා. භික්ෂුන් වහන්සේලා තමන්ගේ සිවුරු පාත්‍ර ආදී පිරිකර ටික අරගෙන එළියට ආවා. දැන් මේ භික්ෂුන් වහන්සේ නිරෝධ සමාපත්තියට සමවැදී හිටපු නිසා ගින්න තියනවා කියලා දන්නේ නැහැ. එහෙම්ම කුටියේ වාඩි වෙලා හිටියා. විහාරේ ඇවිලිලා අළු වෙලා ගියාට පස්සේ ඒ අළු අතරේ මිනිස්යන්ට පේනවා එකම එක භික්ෂුවක් සිවුරවත් දැවිලා නැහැ. බැබලි වාඩි වෙවි ඉන්නවා. ඒ භික්ෂුවගේ සිවුරවත් දැවිලා නැහැ. ඒ භික්ෂුවගේ මූණේ තියෙන ප්‍රභාව එහෙම්ම තියෙනවා. එතකොට මිනිස්සු දැනගත්තා අපේ මේ මහා උත්තමයෙක් අద్භූත සමාපත්තියකට සමවැදිලා. ඒ උත්තමයා සමාපatti සුවයෙන් වැඩ හිටපු නිසා ඒ උත්තමයාට ගින්නෙන්වත් හානියක් වුණේ නැහැ. හරිම ආසිරිමත් කියලා දැන් මිනිස්සු නොඑක් පුද පූජා ආදී අරගෙන ඒක රාසි වුණා කියනවා මේ උත්තමයා ඇස් අරින්නේ යම් මොහොතකද ඒ ඇස් අරින මොහොතේ අපි සත්කාර සම්මාන උපහාර කරන්න ඕන කියලා. ඕන නිරෝධ සමාපත්තියට සමවැදිච්ච මේ තෙරුන් වහන්සේ ඇස් දෙක විවර කරනවා. ඇස් දෙක විවර කරනකොට මේන්න මහා ජනකායක් එකතු වෙලා. මහා ජනකායක් තමන් වහන්සේ ඉස්සරහා බලාගෙන ඉන්නවා. උන්වහන්සේට එකපාර කල්පනාවක් ඇති වුණා. මහා ජනකායක් අතරේ මා ප්‍රකට වුණා. මේ මහා ජනකාය මාව හඳුනා ගත්තා. මා තුළ මෙවදු දෙයක් තියෙනවා කියලා දැන් මේ ජනතාව දන්නවා. ඒ නිසා මේ ඈයෝ මේ කරුණ මුල් කරගෙන මට අනිත් භික්ෂු සංඝයාට වඩා විශේෂයෙන් පුද සත්කාර කරන්න පටන් ගනීවි. ඒ උත්තමයා අර මිනිස්සු බලාගෙන ඉද්දීම එහෙම්ම අහසට එසවුණා.
මේ ලංකා භූමිය අත්හැරලා පුවගු දිවයිනට උන්වහන්සේ වැඩම කළා. යාලි ලංකා භූමියට වැඩියනේ. ඇයි මේ ලංකා භූමියේ මිනිස්සුયો අඳුනාගත්තා. ඒ අඳුනාගත්ත මිනිස්සු සත්කාර සම්මාන උපහාර කරන නිසා, ගුණය ප්‍රකට වෙච්ච නිසා ඒ උත්තමයන් වහන්සේ එරදිහින් වැඩම කළා. බලන්න අල්පේච්ච බව. තිලෝගුපුරු අපගේ අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්න කාලේ පින්වතුන්ලා අසා තිබෙනවා චිත්ත ග්‍රහපතිතුමා ගැන. චිත්ත ග්‍රහපතිතුමා කියලා කියන්නේ මේ බුද්ධ ශාසනයේ උපාසකයන්ට මිනුම් දණ්ඩ. යම්කිසි තරුණ පුතෙක් යම්කිසි දරුවෙක් තෙරුවන් සරණ යනකොට දෙමව්පියන්ට කිව්වේ ආශිර්වාද කරන්න කියලා. අනේ පුතේ ඔයා තෙරුවන් සරණ ගිහිල්ලා බුදුරජාණන් වහන්සේගේ උපාසකෙක් බවට පත්වෙන්න හරියට චිත්ත ග්‍රහපතිතුමා වගේ. එහෙම ගුණධර්ම තිබුණු මේ බුද්ධ ශාසනයේ උතුම් උපාසකෙක් උපාසක පද්මයක්. චිත්ත ග්‍රහපතිතුමා මච්චිකා සණ්ඩේ තමයි වාසය කළේ. මච්චිකා සණ්ඩේ තිබුණ අම්බාටක කියලා අඹ වනයක්. ඔය අඹ වනයේ භික්ෂුන් වහන්සේලා වැඩ වාසය කළා මහා සංඝරත්නය. චිත්ත ග්‍රහපතිතුමා නිතර නිතර තමන්ගේ නිවසට භික්ෂූන් වඩම්මලා දම්පැන් පූජා කරනවා. ඕන ඔහොම දානයක් සූදානම් කළා. ඔය දානයට වැඩම කරපු භික්ෂූ සංඝයා අතරේ බාලම භික්ෂූන් වහන්සේ පැවිද්දෙන් බාලම භික්ෂූන් වහන්සේ උනේ මහක කියලා තෙරුන් වහන්සේ නමක්. මේ මහක කියන තෙරුන් වහන්සේ එර්දිමත් උත්තමයෙක්. එර්දි තිබුණා. මහක තෙරුන් වහන්සේ දානේ වළඳලා දැන් මේ මහා සංඝරත්නය යලිත් අම්බාටක වනයේට වැඩම කරමින් ඉන්නවා. එදා පිංගුතුනි දහවල. හොඳටම රත් වෙලා. පොළොව රත් වෙලා මේ වැල්ලේ අඩියක් තියන්නත් අමාරුයි. උඩින් ගත්තොත් එහෙම ඉර කාෂ්ඨකයට පායලා. හුලං හමන්නේ නැහැ. පරිසරයේ විහෙලි. හරීම අමාරුයි මේ වෙලාවේ දහවල් ඇවිදගෙන යන්න. දැන් කුඩයක්වත් නැතුව මේ මහතෙරුන් වහන්සේලා හරි අමාරුවෙන් වැඩම කරන්නේ. මහක ස්වාමීන් වහන්සේ නවකම භික්ෂුව නිසා පිටිපස්සෙම වඩිනවා. දැන් මහක ස්වාමීන් වහන්සේට පේනවා මහතෙරුන් වහන්සේලාට තියෙන අපහසුව. මහක ස්වාමීන් වහන්සේ පාය ඉක්මන් කළා. වැඩිහිටිම ස්වාමීන් වහන්සේ ළඟට ගිහින් ඇහුවා ස්වාමීනි මේ වෙලාවේ මේ වැල්ල සීතල වෙලා වැහි වලාකුලක් අහසට ඇවිල්ලා වැහි පොදක් දෙකකුත් වැටෙන්න පටන්ගෙන සීතල හුලම් පාරකුත් හැමුවොත් නරකද කියලා ඇහුවා. එතකොට අර මහතෙරුන් වහන්සේ කියනවා ආයස්මතුනි මහකෙනි කොච්චර එකක්ද එහෙම වෙනවා නම් මේ කාෂ්ඨකේ නිසා හරි අමාරුයි කිව්වා. ඕන්න ඒ වචනේ කියලා අවසන් වෙනකොටම මහතෙරුන් වහන්සේගේ අවසරය ලැබුණාත් එක්කම මහක තෙරුන් වහන්සේ එරදිය කළා. වැල්ල සීතල වෙලා ගියා. සීතල හුලං හමන්න පටන් ගත්තා. වැහි පොද එක දෙකක් ඇඟට සනීපයක් ඇති වෙන විදිහට වැටෙන්න පටන් ගත්තා. ඉර වසාගෙන වැහි වලාකුළු පැමිණියා. චිත්ත ග්‍රහපතිතුමා සංඝයාට දානේ පූජා කරලා මේ පිටිපස්සෙන් යන්නේ මේ සඟරුවන දිහා බලබලා සිත පහදව වෙච්ච සිද්ධිය චිත්ත ග්‍රහපතිතුමා දැක්කා. දැක්කහම ග්‍රහපතිතුමාට හරි සන්තෝෂේ. එර්දිමත් උත්තමයෙක් මේ සංඝ පිරිසේ වැඩ ඉන්නවා. අනේ මා දන් පූජා කළේ බඳු උත්තමයන්ට නේද? දැන් හිතට හරි සන්තෝෂයි. චිත්ත ග්‍රහපතිතුමා මහක ස්වාමීන් වහන්සේගේ කුටිය දක්වාම මහක ස්වාමීන් වහන්සේ පිටිපස්සෙන් ගියා. ගිහලා ඔන්න මහක ස්වාමීන් වහන්සේ කුටියට පිවිසෙන්න ලැහැත් වෙනකොට චිත්ත ග්‍රහපතිතුමා කතා කරනවා. ස්වාමීනි ඔබ වහන්සේ අතරමඟදී එරදියක් කළා.
මන් දන්නවා ඒක ඔබ වහන්සේ කළේ කියලා. ස්වාමීනි මං හරි ආසයි එරදිහක් බලාගන්නට. මම මේ කුටිය දක්වාම ආවේ ඒ නිසා ස්වාමීනි මට තව එක එරදිහක් පෙන්වන්නකෝ කිව්වා. එතකොට මහක ස්වාමීන් වහන්සේ කියනවා ආයෙනම් ග්‍රහපතිය ඔබේ ඔය උතුරු සළුව බිම එලන්ට ඕන් ඔතන තියෙන වියලි තනකොළ ටිකක් අරගෙන උතුරු සළුව මතින් තියන්න. උතුරු සළුව උඩ. ඉතින් ග්‍රහපතිතුමා එහෙම කළා. අපේ මහක තෙරුන් වහන්සේ කුටිය ඇතුළට වැඩම කරලා පින්වතුනි දොර වහගන්නවා. දොර වහගත්ත ගමන් දොරේ යතුරු සිදුරෙන් ගිනි දහරාවක් ආවා. ඒ පැමිණි ගිනි දහරාව අර තනකොළ ටික සම්පූර්ණයෙන්ම දවා අලු කළා. හැබැයි ඒක එරදිහක්. ඒ නිසා තනකොළ දැවුනාට උතුරු සළුවට කිසිම හානියක් සිද්ධ වුණේ නෑ. එරදියකින් මිසක් මේක වෙන විදිහකින් කරන්න බෑ. උතුරු සළුවට හානියක් වෙන්නේ නැතුව උතුරු සළුව උඩ තියෙන තනකොළ ටික විතරක් පිච්චී ගියා. චිත්ත ග්‍රහපතිතුමා අලු ගසා දාලා සන්තෝෂයට ඇඟේ ලොමු ඩහගෙන වෙලා මේ උතුරු සළුව පොරවාගෙන සාදු සාදු ස්වාමීනි කියලා අනුමෝදන් වෙනවා. මහක ස්වාමීන් වහන්සේ යලි කුටියෙන් එළියට වැඩම කරලා ඇහුවා ග්‍රහපතිය දැන් එර්දී දැක්කා ඇතිද? කිව්වා අනේ ස්වාමීනි හොඳටම ඇති. ස්වාමීනි මේ මච්චිකා සණ්ඩේම ඔබ වහන්සේ වැඩ ඉන්න ඕන. ස්වාමීනි මච්චිකා සණ්ඩේ දාලා යන්න එපා. මං ඔබ වහන්සේට ජීවිත කාලෙම චීවර පිණ්ඩපාත සේනාසන ගිලම්පස වලින් අප උපස්ථාන කරන්න ඔබ වහන්සේ මෙහි සුවසේ වැඩ ඉන්න කිව්වා. මහක ස්වාමීන් වහන්සේ පිළිතුරක් දුන්නේ සම්බුද්ධ ශාසනය අසිරිමත්. සම්බුද්ධ ශාසනයේ ශ්‍රාවක සංගරුවන ගුණ පිරු අයුරු අසිරිමත්. ගුණධර්ම ප්‍රකට වෙනවාට තිබුණු අකමැත්ත අසිරිමත්. ඒ උත්තමයා එදාම හවස් කාලේ වෙනකොට පින්වතුනි කුටිය අස්පස් කළා. තවත් භික්ෂුවකට පැමිණිලා කුටියේ සුවසේ වැඩ ඉන්න පුළුවන් ආකාරයට කුටුවය පිළිවෙලක් කළා. තමන් වහන්සේගේ පාත්‍ර සිවුරු අරගෙන එහි වැඩ හිටපු මහා සංඝයාට වැඳ නමස්කාර කොට මච්චිකා සණ්ඩයෙන් පිටත් වුණා. යලි ජීවිත කාලේ කවදාවත් මච්චිකා සණ්ඩයට වැඩම කළේ නෑ. අල්පීච්චයි. තමන් පොරුදු කරන ගුණධර්ම ගැන තමන් තමයි අහිංසක සතුටක් ලබන්නේ. ඒක ලෝකෙට ප්‍රකට කරන්නේ. ඒක භික්ෂූන් තුළ විතරක් නොවේ පින්වතුනි. උපාසක උපාසිකාවන් තුලත් ඒක ඒ විදිහට තිබුණා. එක අවස්ථාවක හත්තාලවක උග්ග කියන ග්‍රහපතියා ගැන බුදුරජාණන් වහන්සේ භික්ෂූන්ට ගුණ වර්ණනාවක් කළා. මහණෙනි ඔය හත්තක ආලවක කියන ග්‍රහපතියා ළඟ ආශ්චර්ය අద్භූත කරුණ තියෙනවා. ඒ උපාසකයාට ඊටා බලවත් ශ්‍රද්ධාවක් තියෙනවා. ඊටා බලවත් පවට ලැජ්ජාවක් තියෙනවා. ඊටා බලවත් වූ පවට භයක් තියෙනවා. ඊටා බලවත් වූ සීල ගුණයක් තියෙනවා. ඊළඟට ඊටා බලවත් වූ දහම් දැනුමක් ඔහුට තියෙනවා. මෙහෙම බුදුරජාණන් වහන්සේ ගුණ ප්‍රකට කළා. ගුණ ප්‍රකට කරාට පස්සේ ඒ ගුණ කතාව අහගෙන හිටපු එක භික්ෂුවක් හත්තාලවක උග්ග උපාසකතුමාගේ නිවසට දානෙට වැඩම කළා. දානෙට වැඩම කොට දානේ වළඳලා අවසානයේ මේ උපාසකතුමාට කියනවා උපාසකය ඔබ දන්නවද අපට භාග්‍යතුන් වහන්සේ ඔබ ගැන ගුණ වර්ණනාවක් කළානේ. ඔබ තුල තියෙන අසිරිමත් ගුණ බුදුරජාණන් වහන්සේ අපට දේශනා කළානේ. ඔබ ගාව මේ ගුණ ධර්ම තියෙනවා කියලා භාග්‍යතුන් වහන්සේ අපිට වදාලා. ඇත්තටම ග්‍රහපතිය ඔබ ගාව ඕවා තියෙනවද කියලා ඇහුවා. එතකොට මේ ගුණයක් ගානේ ඒ උපාසකතුමා කිව්වා ස්වාමීනි
ඔය ගුණධර්ම ඔක්කොම මගේ ළඟ තියෙනවා. ඒ ඔක්කොම තියෙන බව මම දන්නවා කිව්වා. හැබැයි ස්වාමීනි මං කාරණාවක් අහන්න කැමතියි. බුදුරජාණන් වහන්සේ ඔය කරුණ දේශනා කරන මොහොතේ ස්වාමීනි ගිහි කවුරු හරි හිටියද? එතකොට අර ස්වාමීන් වහන්සේ කියනවා නෑ නෑ උපාසකය. භික්ෂූන් වහන්සේලා විතරයි වැඩ හිටියේ. එතන ගිහි කවුරුත් හිටියේ නෑ කිව්වා. එතකොට මේ හත්තාලවක උග්ගතුමා හරි සතුටු වුණා. ආනේ ස්වාමීනි එහෙනම් කමක් නෑ කිව්වා. ඒ භික්ෂුව දානේ වළඳලා ඒ කටයුතු ඔක්කොම අවසන් වෙලා බුදුරජාණන් වහන්සේ ළඟට පැමිණිලා භාග්‍යතුන් වහන්සේට ඔය කාරණේ විශේෂයෙන් කිව්වා ස්වාමීනි අද මම මේ විදිහට ඒ හත්තාලවක උග්ගතුමාගේ නිවසට වැඩම කරලා මේ විදිහට ඔබ වහන්සේ කිව් කරුණ සිහිපත් කළා. ඉතින් ඒ කරුණ සිහිපත් කළාට පස්සේ එතුමා අවසානට මෙහෙම ඇහුවානේ. ස්වාමීනි ඔය කාරණේ භාග්‍යතුන් වහන්සේ දේශනා කරන වෙලාවේ ඒ සමීපේ ගිහියෙක් හිටියද කියලා මගෙන් එකක් ඇහුවානේ. බුදුරජාණන් වහන්සේ ඒ වෙලාවේ රැස්ව හිටු භික්ෂූන් වහන්සේලාට වදාරනවා මහණෙනි එහෙනම් හත්තාලවක උග්ග උපාසකගේ ඊළඟ අසිරිමත් ගුණේ විදිහට ඕක දරාගන්නට ඔහු අල්පේච්ඡයි. තමන්ගේ ගුණ බාහිරයට ප්‍රකට වෙනවාට අකමැති. උපාසක පිරිස අතරේ තමන් ගැන මෙහෙම ගුණරාවයක් ප්‍රකට වුණොත් අනිත් උපාසකයෝ අතරේ තමන්ට විශේෂ ගෞරවයක් විශේෂ තැනක් හම්බ වෙනවා. ඒ තැන ලබන්නට අකමැති. මේ බාහිරින් තැනක් බාහිරින් ප්‍රසිද්ධියක් බාහිරින් ප්‍රකට බවක් බාහිරින් අමුතු වැජබීමක් බාහිරින් තානාන්තරයක් බලාපොරොත්තු වෙන්නේ ඇයි? අභ්‍යන්තරේ බැබලීමක් නැති නිසා. මේ මිනිස්සු ඇයි පිංගුතුනි බාහිර බැබලීම් හොයන්නේ? අභ්‍යන්තරේ බැබලීමක් නැති නිසා. සාමාන්‍ය ලෝකයේ විශේෂ ධාරා තුළ අභ්‍යන්තර බැබලීම් ඇති වෙන්නේ නැත. ඒ නිසා සාමාන්‍ය ලෝකයේ හැමතිස්සෙම මුලට එන්නේ බාහිර බැබලීම. සාමාන්‍ය ලෝකේ බලන්න මේ සිද්ධ වෙන සියලු කටයුතු වල විශේෂයෙන් පෝස්ට් එකක් දෙනවා. ඒ පෝස්ට් එක ජනයාට ප්‍රදර්ශනය කරනවා. සමහරවිට තමන් අඳින ඇඳුමින් තමන් මේ තැන ඉන්නේ කියලා ප්‍රකට කරනවා. වාඩි වෙලා ඉන්න මේසේ ඉස්සරහා තමන් අහවල් නිලයේ දරන්නේ කියලා තියලා තියෙනවා. මෙහෙම බාහිරයට ප්‍රකට කරවීම කියන එක සාමාන්‍ය සමාජයේ තියෙන ක්‍රමේ. අපි මේකෙන් තේරුම් ගන්න ඕනේ මේ බුද්ධ ශාසනයේ තියෙන අසිරිමත් බව. බුද්ධ ශාසනය ඇතුලේ එහෙම බාහිරයට ප්‍රකට වීමක් නැහැ. බුදුරජාණන් වහන්සේගේ ශාසනය කියලා කියන්නේ සොඳුරු ගුණධර්ම අභ්‍යන්තරය ඇති කරගෙන අභ්‍යන්තර බැබලීමක් ඇති කර ගන්න තියෙන සසුන. ඇත්තෙම පිංගුතුනේ සාමාන්‍ය මිනිස්සු හොයන්නේ බාහිර දියුණුව, බාහිර වැජබීම, බාහිරයක් ගැන. නමුත් වැදගත්ම දේ වන්නේ බාහිරය නොවේ, අභ්‍යන්තරයයි. බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ තුල තිබෙනවා නේද? මනෝ පුබ්බංගමා ධම්මා. ජීවිතේ හැම දෙයකටම ශ්‍රේෂ්ඨ වන්නේ මේ මනසයි. මනෝ සෙට්ටා උතුම්ම දේ වන්නේ මනසයි. මනෝමය හැම දෙයක්ම හටගන්නේ මනසේ. මනස මුල් වෙලා තමයි හැමදේම සිද්ධ වෙන්නේ. ඒ මනස, ඒ සිත, ඒ අභ්‍යන්තරය කෙනෙක් ගාව තියෙනවා නම් ඊටාම පිරිසිදුව ලස්සනට ගුණධර්ම වලින් සුපෝෂණය වෙලා ගුණධර්ම වලින් බැබලි ඇතුළ තියෙනවා නම් ඒ කෙනාට මේ බාහිරින් බැබලීමක් හොයාගෙන යෑමේ අපහසුවක්, බාහිරින් යමක් සොයාගෙන යෑමේ උවමනාවක් එහෙම එකක් ඇති වෙන්නේ නැහැ. ඒ නිසා මේ කාරණේ හොඳට තේරුම් ගන්න. ඒ තේරුම් අරගෙන අපි ආරම්භයේදී සිහිපත් කළා වගේ පින්වතුන්ලා අද පටන්
අදිෂ්ඨානයක් ඇති කරගන්න. මං අඩු ගානේ එක දවසකට මගේ එක අඩුපාඩුවක් අයින් කරගන්නවා. මගේ එක දුර්වලතාවයක් මං ජීවිතෙන් අයින් කරනවා. මං අඩු ගානේ එක දවසකට එක අලුත් ගුණයක් මගේ ජීවිතේ එකතු කරගන්නවා. මං විතරක් දන්න. මං විතරක් දන්න ලෝකයට ප්‍රකට නොකරන ලස්සන ගුණධර්මයක් මං අඩු ගානේ එකක් මගේ ජීවිතයට එකතු කරගන්නවා. ආන් එහෙම හිතුවිල්ලක් ඇති කරගන්න. ඒ හිතුවිල්ලෙන් යුක්තව ලස්සන ගුණධර්ම වලින් තමන්ගේ ජීවිතේ පෝෂණය කරගන්න. ඒ ගුණධර්ම ගැන පම්පෝරි ගහන්න යන්න එපා. ඒ ගුණධර්ම තමන් සන්තකේ තියාගෙන තමන් ඒ ගුණධර්ම දිහා බල අහිංසක සතුටක් ලබන්න. අප හැමදෙනාට ගුණධර්මයන්ගෙන් පෝෂණය වූ ලස්සන ජීවිත ඇති කරගන්නට වාසනාව ලැබෙත්වා. සාදු සාදු සාදු. අද මේ සුපින්බර අරුණෝදයේම අප විසින් ශ්‍රවණය කළා වූ උතුම් ධර්මය සියලු දෙවියෝ සතුටු සිතින් අනුමෝදන් වෙත්වා. මේ ධර්ම දානමය පින සියලු දෙවියෝ සතුටින් අනුමෝදන් වෙත්වා. පින් අනුමෝදන් වන දෙවිවරු දිව්‍ය සැපයෙන් දිව්‍ය ආශ්චර්යයෙන් වැඩෙත්වා. සක් දෙවිඳුන් සතරවරන් දෙවිවරුන් සෙන්පති දෙවිවරුන් සියලු බ්‍රහ්මකායික දෙවිවරුන් අපගේ ඉෂ්ඨකාමී හිතකාමී සියලු දෙවිවරුන් ලංකා භූමිය සුරකින්න සුමන සමන් දෙව් නිරුදුන් ප්‍රධාන සියලු දෙවි දේවතාවුන් මේ සියලුම පින් අනුමෝදන් වෙලා අප හැම දෙනාට දෙවියන්ගේ ආරක්ෂාව උපකාරයේ රැකවරණය නොඅඩුවම සලසා දෙත්වා. දෙවියෝද සංසාර දුකින් අත මිදෙත්වා. සාදු සාදු සාදු. රැස් කළා වූ සියලු පුණ්‍ය ධර්මයන් අපගේ ගුරු දේවෝත්තම කල්යාණ මිත්‍ර පරම පූජනීය පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට අනුමෝදන් වෙත්වා. ගුරු දේවයන් වහන්සේ නිදුක්ව නිරෝගීව දීර්ඝායුෂ සම්පන්නියම ලබත්වා. මේ ගෞතම බුදු සසුන තුලම උතුම් වූ චතුරාර්ය සත්‍ය ධර්මය පරිපූර්ණ වශයෙන්ම අවබෝධ කරගන්නට වාසනාව ලැබෙත්වා. සාදු සාදු සාදු. අද දවසේ උතුම් වූ ධර්ම දානමය පින්කම සිදු කරන ඒ සුපින්නතුල්ලාගේ නමින් මිය පරලොව යන්ට යෙදුනා වූ සියලුම ඥාති හිත මිත්‍රාදීන්ට මේ සියලු පින් අනුමෝදන් වෙත්වා. පින් අනුමෝදන්ව ඥාතීන්ගේ පරලොව ජීවිතේ සැපයෙන් සැපයටම පත්වෙත්වා. ඥාතීන්ටත් මේ දුක්ඛිත සංසාර ගමනින් ඊතා ඉක්මනින්ම නිදහස් වෙන්න වාසනාව ලැබෙත්වා කියන ප්‍රාර්ථනාවෙන් පින් අනුමෝදනාවන් සිදු කරන්න. ධර්ම දානයේ සිදු කර රොමේනියාවේ සේවයේ නියුතු පින්වත් අමිත සහ කාංචනා යන දෙදෙනාට මේ සියලු පින් අනුමෝදන් වෙත්වා. ඒ අයගේ දෙමාපියන්ට පින් අනුමෝදන් වෙත්වා. කහටවිල පදිංචි පින්වත් නිලන්තී සහ ලාල් යන දෙදෙනාටත් දෙව්මී නිසංකරා දියණියටත් මාකඳුරේ පදිංචි පින්වත් ධනුෂ්ක සහ චමෝදී යන දෙදෙනාටත් ඒ මෑණියන්ටත් වීරඹු ගෙදර පදිංචි පින්වත් සුභා මහත්මිය සහ වීරසේන යන දෙදෙනාටත් ආකාශ් පසිඳු අශේන් යන පුතුන් තුන් දෙනාටත් ඒ වගේම ඉතාලියේ සේවයේ නියුතු පින්වත් චන්දන චමින්ද මහත්මාට මාකඳුරේ වෙසෙන අමාලී බිරිඳට ලෝචනා සහ පාරන්දයා යන දියණියන් දෙදෙනාට ඒ පවුල්වල මෑණිවරුන් දෙදෙනාට ජර්මනියේ වෙසෙන සුරංජන් මස්සිනා ඇතුළු පවුලේ සෑම සියලු දෙනාට මේ සියලුම පුණ්‍ය ධර්මයෝ එක ලෙසම අනුමෝදන් වෙත්වා. අනුමෝදන් වෙත්වා. අනුමෝදන් වෙත්වා. අනුමෝදන්ව සියලු දෙනාට නිදුක් නිරෝග සුව සැලසේවා. දීර්ඝායුෂ සම්පන්නිය සැලසේවා. ඒ පින්වතුන්ලාට තමන්ගේ ජීවිතයේ සිද්ධ කරන රැකී ආරක්ෂා ආදී සියලු කටයුතු ਸਰව ප්‍රකාරයෙන්ම සාර්ථක කරගන්න ලැබේවා. ඒ වගේම දූ දරුවන්ගේ මුණුපුරු මිනිපිරියන්ගේ අධ්‍යාපන කටයුතු ආදියත් ਸਰව ප්‍රකාරයෙන්ම සාර්ථක කරගන්න ලැබේවා. ජීවිතයට යහපත සලසන උතුම් වූ කල්යාණ මිත්‍ර ඇසුර සත්පුරුෂ ඇසුර නිරන්තරයෙන්ම ජීවිතයට සැලසේවා. පින්වතුන්ලා හැම දිනාට තවදුරටත් මේ ධර්ම දාන ආදී
උතුම් වූ පින්කම් සුවසේම සිද්ධ කරගන්නට ලැබේවා. සුවසේ දහම් මඟ දියුණු කරගන්නට අවකාශ ලැබේවා. අද මේ උදාර ධර්ම දානමේ පින්කම සිදුකොට ඒ පින්වතුන්ලා පුණ්‍ය ප්‍රාර්ථනා එක් කරන පරිදි කොරෝනා වෛරසයේ හේතුවෙන් රෝගාතුර වී සිටින ලංකා වාසී ලෝක වාසී හැම දිනාහට ඊතා ඉක්මනින්ම නිදුක් නිරෝග සුවපත් භාවය ලැබෙත්වා. ධර්ම දානයේ සිදු කළා වූ සුපින්වත් සියලු දෙනාටත් ශ්‍රද්ධා මාසික ධර්ම දාන සමාජික පින්වතුන්ලාටත් ශ්‍රද්ධා කාර්ය මණ්ඩලයේ සියලු දෙනාටත් ඒ වගේම සුපින්වත් ඔබටත් අද මේ සුපින්බර අරුණෝදේම ශ්‍රවණය කළා වූ සොඳුරු බණපදය හොඳට හිතට අරගෙන තමන්ගේ ජීවිතය තුළ ලස්සන ගුණධර්ම උපදවාගෙන මේ ගෞතම ශාසනය තුළ පිහිට පිළිසන්න රැකවරණය සලසා ගන්නට වාසනාව ලැබෙත්වා. හැම දිනාටම තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය. මෙවැනි වටිනා ධර්ම දේශනා ශ්‍රවණය කිරීමට ශ්‍රද්ධා ඩේලි YouTube චැනලය සබස්ක්‍රයිබ් කරන්න.